ඔන්න අපි යාළුවන්ට මොකද්ද කියන්නේ? අද තාත්තගේ හෙඩ්සෙට් එකයි හෙඩ්සෙට් දෙකයිම තියෙනවා. ඒක කඩන්න අපි හදන්නේ කින්ද මේ අපි කඩමුනේ. කඩමුනේ. හරි ඔන්න ආයිබෝවන් කියලා අදත් අපේ channel එකට ආදරයෙන් සාදරයෙන් ගෞරවයෙන් ඔයාලව පිළිගන්නවනේ. හරි ඔන්න ඔයාලව ආදරයෙන් අපේ channel එක පිළිගන්න. ඔන්න අපි ගිය සතියේත් ගෙදරින් වීඩියෝ එකක් කරේ. ගිය සතියේ වීසා ගයිඩ් වීඩියෝ එක කරා UK වල. ඉතින් ඒක බලපු නැති අය මෙතනින් මම කාඩ් එක ඩිස්ප්ලේ කරන්නම් ඒක බලන්න. ඉතින් ඔන්න අද අපි දෙන්න ආවා හෙඩ්සෙට් තුනක් රිවිව් කරන්න. මේ තියෙන අපේ ආදිගේ හෙඩ්සෙට් එක. අපි මේක ආදි රිවිව් කරනව නේද මේක? මේ අපේ ආදිගේ හෙඩ්සෙට් එක පොඩි කාලේ මේකට කිව්වේ හෙඩ් ෂෝ එක. ඉතින් අද තියෙනවා අපි ගාව සුපිරි බඩු දෙකක් රිවිව් කරන්න. එකක් Sony WH-CH720N කියන හෙඩ්සෙට් එකයි. අනිත් එක තමයි සුපිරිම බහණ්ඩේ M5 එක Sony WH-1000XM5. ඉතින් ඔන්න ওই ටික තමයි රිවිව් කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මේ අපේ උපන්දින මාසේ බර්ත්ඩේ මාසේ මේ චමරන්දි මට දීපු බර්ත්ඩේ gift එකයි. මේ මටම ගත්තු බර්ත්ඩේ gift එක මම. ඉතින් අපේ චමරන්දිගේ බර්ත්ඩේ gift එක ඉතින් අපේ ආදි මට දීපු බර්ත්ඩේ gift එක මම ෆොටෝ එකක් දැම්මනේ. අපේ ආදි මට දුන්නනේ හොඳ ස්පෝර්ට් කාර් එකක් නේද? ඔව්. එතන ආදිගේ බර්ත්ඩේ gift එක ආදිගේ බර්ත්ඩේ කෙනවනේ. ඒකින්ද stay tuned with us okay? මොකද ආදිගේ බර්ත්ඩේ එකට අපි මොනවද ගත්තේ? ආදිගේ බර්ත්ඩේ එකට බ්ලිප්පි බර්ත්ඩේ එකනේ. ලිපි බර්ත්ඩේ එකට ගත්ත ආදිට පොලිස් කාර් එකක් උගලන්ට ඒක මතකයිනේ. ඒව ඔක්කොම අපේ channel එකේ තියෙනවා ගිහිල්ලා බලන්න. මේ මාසේ ආදිගේ බර්ත්ඩේ vlog එකත් අපි කරනවා. ආදිට මේ පාර ගත්ත බයිසිකල් එකක්. ඒව ඉතින් අන්බොක්සින් නෑ. මේකට අන්බොක්ස් කරලා අපි ෆ්‍රී gift එක දීලා තියෙන ආදිගේ ප්ලේ කරනවා. අපි බර්ත්ඩේ එකට වෙනම දෙයක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් හැමෝම අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ channel එකට අලුත් දැන් subscribe කරලා පටන් ගන්න. අපි mainly කරන්නේ travel videos. ඊට අමතරව අපි ගන්න බඩු unboxing කරනවා. රිවිව් කරනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට අවශ්‍ය මොන හරි තොරතුරක් අපෙන් දැනගන්න දේවල් ගැන අපි හැමදාම කතා කරනවා. ඉතින් ආදිමයි අපි දෙන්න ඔයගොල්ලන්ට මතක ඇති ඔයගොල්ලෝ අපේ රිවිව්ස් බලලා තියෙනවා. අපේ JBL party box එකත් ආදිමයි තමයි unbox කරේ. ගොඩක් කට්ටිය ඒක හරි ආසයි බලලා තිබ්බ අපේ ආදිමයින්ද. ඉතින් මේකත් දිගටම බලන්න. අදත් ඉතින් මහින්ද කාලෙකට පස්සේ unboxing එකක් ගෙනාවේ. ඔන්න දැන් ඒ වගේම අපේ Apple vlogs එහෙම බලලා නැත්නම් Apple unboxing ඔක්කොම කරා ගිය පාර ගිය අවුරුද්දේ මේ අවුරුද්දෙත් ඔන්න දැන් මේ වෙනකොට අපේ අවිල්ලා තියෙනවා Apple අලුත් iPad එක අවිල්ලා තියෙනවා. ඉතින් අපි ඒව ගැන පස්සේ කතා කරමු. ඉතින් අපි එහෙනම් මේ තියෙන්නේ මගේ birthday gift එක. අපි ඊටන් unboxing කරලා ඉමු මේවා ටික. පෙට්ටිය කැඩුවා. Thank you, Chamarandi. Wow. Wow. කණ්ඩේකට පොඩ්ඩක්වත් අමාරු නෑ. සෙට් කරේ නෑ. මොනවද බලමු ඇතුලේ තියෙන්නේ. charging cable එක තියෙනවා. audio connect එක තියෙනවා. catalog එක තියෙනවා. වෙනම කිසි නෑ. අපි දැන් මේකේ ලොකුට කරන් දෙකුත් නෑනේ. අපි බලමු connect කරලා කොහොමද කියලා. අවංගෝ කියන මේකේ සවුන්ඩ්ස් quality නැත්තම් මම කියනවා ඔයගොල්ලන්ට quality නෑ ගන්න එපා කියලා. මම try කරලා බලන්න කොහොමද කියලා සින්දුවක් එනවා. මට තාම බේස් නම් මේකේ හරිය ගියේ නැහැ. ඒක තමයි තාම ටෙස්ට් කරන්න ඔයගොල්ලන්ට කන්ෆර්ම් කරන්න. බේස් වලට ආස් කෙනෙක් නම් මේක මං හිතන්නේ suitable නෑ. බලමු පොඩ්ඩක් ඉන්න. හරි මම මේක දාගෙන ටිකක් එක්ස්පීරියන්ස් කරා. මම ගොඩක්ම බේස් වලට ආස ෆෑන් කෙනෙක්. බේස් සවුන්ඩ් එක මට පට්ටටම ඕන. ෆිල්ම් එකක් බලද්දි සින්දුවක් අහද්දි. එතකොට මට මේකේ බේස් ඕකේ. සාමාන්‍යයෙන් මට මගේ රික්වයර්මන්ට් එකේ හැටියට මේක 60% වගේ තමයි මට බේස් වලට ඕකේ වෙන්නේ. ඒකින්ද බේස් ගොඩක්ම ආස කෙනෙක් නම් මම කියනවා මේකට යන්න එපා කියලා. මොකද මට මේකේ
බේස් එක මදි. ඔයගොල්ලෝ ඉතින් දැක්කනේ ආදි ඈනුම් ගැන අරගෙන හිටියේ. දැන් ආදි නිදාගන්න ගියේ ආදි නිදිමත හිටියේ. මේ ඔයගොල්ලෝ දැන් ටිකට කලින් බැලුවේ මම මේ අන්බොක්සින් එක කරේ මේ WH720N එකේ මේ අන්බොක්සින් එක තමයි ඒ කරේ. ඒක කරලා මම මේක කී සතිය කරේ වීඩියෝ එක. කරලා මේ කම්පැරිසන් එක දැන් අපි කරමු මේ බොක්ස් එකේ මොනවද මෙන්ෂන් කරලා තියෙන්නේ කියලා අපි කම්පෙයාර් කරලා බලමු. මේ ඊට පස්සේ මම මේ දෙකේ කියන්න අර කියලා ඉතින් මට කියන්න තිබේ ඇත්තටම මේ මට අනුව නම් බේස් මදි. ඉතින් බේස් වලට ඕගොල්ලෝ ගොඩක් බලාපොරොත්තු වෙනවා නම් බේස් ගැනම හිතනවා නම් ඒක ගන්න එපා කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඒක Sony ඒක මේකේ තියෙනවා ඉස්සරහ පැත්තෙම ගහලා 360 reality audio noise cancelling 35 hours. එතකොට මේක ඉස්සරහ පැත්තේ එහෙම මුකුත් ගහලා නැහැ. ඒ වගේම මේකේ පිටිපස්සේ දාලා තියෙනවා noise cancelling reduction. මේකේ 35 hours M5 එකේ තියෙන්නේ 30 hours. M4 වල තියෙන 30 hours. ඉතින් M series එක ඔයගොල්ලෝ දන්නවනේ M3 M4 M5 සාමාන්‍යයෙන් Apple AirPods series එකත් එක්ක තමයි ඉතින් තරඟ කරන්න පුළුවන්. ඉතින් මේකේ මම මේක ගත්තේ Amazon එකෙන්, මේක ගත්තේ Costco එකෙන්. මම මේ Costco එකේ ගත්ත හැටි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. price එකම මේක සාමාන්‍යයෙන් pounds වලින් 80 ගාණක් වගේ උනේ tax එක. මේක pounds 300 ගාණක හෙඩ්සෙට් එකක් ඔෆර් එකක් එක්ක 270 ගානකට හම්බුනේ. මේක Amazon එකේ මම link එක දාන්නම්, ඔයගොල්ලෝ try කරන්න. මේක තමයි මම ඔයගොල්ලන්ට ඉතින් බලන්න කලින්ම recommend කරන්නේ. මේක තමයි තියෙන high end මේ series එකේ තියෙන bestම headset එක, headphones දෙක. එතකොට 30 hours තියෙනවා මේකේ 360 reality audio, ඊට පස්සේ noise cancelling, ඒ වගේම built in Google Alexa, එතකොට Apple phone, Apple pod එක support කරනවා, Android එක ඉතින් ඔක්කොම support කරනවා. මේකත් ඒ විදිහමයි. ඒක ඇත්තෙන් මේකේ තමයි battery life එක ගත්තම වැඩිපුර තියෙන්නේ. එහෙනම් මම මේක දැන් unbox කරන්නම්. මේක වැඩක් නෑ. මේක අපි අයින් කරමු. ගොඩ පැත්තකින් තියමු. හරි එහෙනම් අපි මේක ඕපන් කරගමු. කොහොමද ඕපන් කරන්න තියෙන්නේ බලමු. මේකේ මොනවද තියෙන්නේ? මේකේ තියෙන්නේ catalog sticker, 360 real audio, free trial එකක් තියෙනවා, access code එකක් එක්ක මොකක්ද කියලා බලමු අපි එක පස්සේ. ඊට පස්සේ headset එක වැස්සට use කරන්න එපා කියලා තියෙනවා, දාඩියත් එක්ක එපා කියලා තියෙනවා. මොන කතන්දර ටිකක් තියෙනවා use කරනකොට. මම මෙහි ගොඩක් කට්ටිය දකිනවා මේක මේ වැස්සෙත් දාගෙන යනවා නතර. ඒ වගේම තව මොකක් තියෙනවා, catalogs තියෙනවා, එකේ කොල කැලි ටික, ඒ කියන්නේ paper works ටික තියෙන්නේ මේ ඔක්කොම ටික ඒක ඇතුලේ. එතකොට ඒක වැඩක් නෑ අපිට. මේ ටික වැඩක් නෑ. මේ ටික එහෙම අයින් කරගමු. box එක හරි මේ quality material එක තියෙන ඇත්තටම හොඳයි. ඉතින් මේක තමයි අපේ gadget එක. මේ විදිහට තමයි එන්නේ. ඉතින් මෙහෙම තමයි අපිට අරන් යන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේක දැන් ඇතුලේ තියෙන්නේ කියලා. මේ ටික පැත්තකට දාමු අපි දැන්. අන්න දැන් අපි අරින්නයි හදන්නේ. ඉන්න තියෙනවා බඩු. බලමු කොහොමද කියලා මුලින්. දැන් මමත් noise cancel full seal මේක දා යූස් කරද්දි මට මෙහෙම seal එකක් දැනුණා. මේක නම් full seal, එළියේ sounds මුකුත් ඇහෙන්නේ නැති ගානට seal. මේකෙන් noise cancelling අපි පොරි වැටි මේක ඉතින් මේකේ mics වලින් noise cancelling කරන්නේ. ඒකට අමතරව තියෙනවා cables, charging cable එකයි sound cable එකයි. මේක තමයි බෑග් එක ඇතුළ නැත්තම් පවුච් එක ඇතුළ. සාමාන්‍යයෙන් M4 එකේ පොඩ්ඩක් ඔයගලන්ට මතක ඇතිනේ මීට වඩා පොඩි බොක්ස් එකක තිබ්බේ යූස් කරන්න. ඊට අමතරව මේක මේ දැකපු අනිත් අවශ්‍යතාව මෙච්චරයි කරකවන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය ඉතින් මේක අහන්න නැති වෙලාවට මෙහෙම බෙල්ලේ දාගෙන යන්නේ ඉතින් ඇතර දාගෙන යන්න පුළුවන්. ඒ වගේම මේ ඒ වගේ ඉතින් මෙහෙම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඕන විදිහට. මම තමයි ඉතින් තියෙන්නේ. අනිත් වාසිය තමයි මෙහි වගේ රටක
අපේ ආදී මේ සාමාන්‍ය මේකට ආදිට කතා කරන වැරිකර ආදිට මේ අපි මුලින් පෙන්ව අදි හෙට්සෙට් අදි හෙට්සෙට් කියන වැහෙට් ෂෝ කියලා කියන්නේ ඒ පුරුද්දට එක ඒ වචනත් මටත් කියවෙනවා ඉතින් මේක සාමාන්‍යයෙන් හීතල කාලෙට එහෙම මේ සින්දු ඇහුවේ නැතත් කන් දෙක කව කරගන්න පට්ට සින්දු අහන්න කෙනෙක්ට උනත් ඒ කියන්නේ ගොඩක් කට්ටිය මේ සින්දු මේ හෙඩ්සෙට් මේ වගේ ස්පීකර්වල යූස් කරන්නේ කන් දෙකත් කව වෙන්න. ඒතකොට ගොඩක් කට්ටිය දන්නන්නේ කන් දෙකෙන් තමයි ඉතින් හීතල කන්ට්‍රෝල් වෙන්නේ. ඉතින් අපි දැන් මේකේ සවුන්ඩ්ස් අහලා බලමු කොහොමද කියලා. පට්ටම ෆීලින් එකක් එන්නේ මේක කන් දෙකේ කොච්චර දාගෙන ඉතර කන් දෙකට අමාරුවක් නැහැ. හරිම මේ කම්ෆර්ටබල් කන් දෙකට මේ කුෂන් එක පවා. අපි අනිත් දෙකත් එළියට අරන් බලමු. මේ ඇවිල්ලා අනිත් එක ඒක දාලා බලමු. ඔව් ඒකේ ගොඩක්ම මේ සීල් එක අඩුයි. මේ මෙතන මේකට වඩා ඒ වගේම කම්ෆර්ටබල් ගතියත් මේකේ වැඩි. මේකේ කන සීල් වෙන ගොඩක් අඩුයි. ඒකේ බලමු. ඔව් මේකේ කුෂන් එක ඊටලා ගොඩක් කම්ෆර්ටබල් ඒ වගේම සීල් වෙන හොඳට. ඒ වගේම මේකේ මෙන්න මේ බෑන්ඩ් එක මෙතනට වෙනකම්ම අපි මේක තියෙන මේකේ තියෙන්නේ මේ දැන් පේනවනේ ඔයාලට මේකේ මේ තියෙන විදිහ මේකේ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි ලොකු කරගන්න තියෙන්නේ අපේ මේකේ තියෙන්නේ මෙන්න මේ ආකාරයට තමයි ලොකු කරගන්න. ඒ වගේම මේක අර ඕන අතර කරකෙන්නේ මේක මෙහෙම මේ අතර මෙහෙම තියන්න බෑ. එහෙමනම් මෙහෙම හරවලා තමයි තියන්න වෙන්නේ. ඒක ප්‍රශ්නකුත් නෑ ඉතින්. ඒ කියන්නේ ඕන විදිහට තියන්න පුළුවන් නේ. ඔහොම තමයි කතන්දර ටික තියෙන්නේ. ඒ වගේම බටන්ස් බලමු කොහොමද තියෙන්නේ කියලා. මේකේ noise cancelling තියෙන්නේ මෙතන. ඒ වගේම මේකේ noise cancelling MP මෙතන තියෙනවා. power bluetooth මේකේ මෙතන තියෙන්නේ. මේකේ තියෙන අනිත් පැත්තේ. ඒ වගේම මේකේ sounds වැඩි කරන්න තියෙන touch විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පිටත පෙනුම headset දෙකේ අපි දැන් මේකේ user experience එක ඔයගලන්ට share කරන්නම්. සවුන්ස් ගැන කතා කරොත් සවුන්ස් ගැන කතා කරන දෙයක් නෑ ඇත්තටම පට්ටම බේස් මම මේක අන්බොක්ස් කරනකොට ඔයගලන්ට කිව්වනේ මම ආස බේස් වලට කියලා දැන් මේක මම එක්ස්පීරියන්ස් කරනකොට මම නිදිමත එදා අන්බොක්සින් එක කරේ ඒ කරලාදිත් මම මුලින්ම ෆීල් වුණා පස්සේ තේරුණා මේක බේස් මදි කියලා ඔයගලන්ට ඒක අන්බොක්සින් එකේදී පෙයි ඉතින් මම ඊට පස්සේ හරි සිලෙක්ෂන් එකට ගිහිල්ලා තියෙනවා ඉතින් මේක තමයි බලන්න මට ඕන එක බේස් නම් ඔයගොල්ලෝ යන්න අනිවාර්යෙන් 720 යන්න එපා කෙලින්ම යන්න 1000 XM5 XM series එකට යන්න XM4 හරි කමක් නැහැ මොකද එක්ස්පීරියන්ස් කරපුවාගෙන් මං අහලා තියෙනවා ඒක තමයි ඉතින් පට්ට ඉතින් මට හොඳටම ෆීල් වෙනවා ඒ වගේම noise cancelling කියන එක නම් ආයි පරිමයි ඉතින් ඒ ෆීලින් එක ආයි ගන්න ඉතින් යනවා ඊට පස්සේ මේකට අරගෙන යන්න හොඳ හෙඩ්සෙට් එක තමයි Apple AirPods Max වලට යන්න. ඉතින් ඒක සාමාන්‍ය පවුන් 400 උඩ වගේ තියෙන්නේ. ඉතින් මේක ඉතින් worth මේ ගන්නට worth ඉතින් කම්පෙයාර් කරලාදී price එකත් එක්ක බලද්දී ඒ experience එක මේකෙන් ගන්න පුළුවන්. මම experience කරලා තියෙනවා Apple Store එකට ගිහපු වෙලාවක. ඉතින් මේක පට්ට. හරි. box එක ගැන කතා කරොත් box එකේ මෙන්න මේ මෙතන තියෙන්නේ මැග්නට් එකක් පොඩි මැග්නට් එකක් මෙතන තමයි කේබල්ස් ටික තියෙන්නේ ඉතින් බොක්ස් එක ගැන වෙන කතා කරන්න දෙයක්වත් නැහැ එහෙම දැම්මා ඉතින් මේ ට්‍රැවල් කරන්න උනත් පට්ට පහසුවෙන් තමයි ඉතින් හදලා තියෙන්නේ මේ හරිම ලස්සනයි පැකේජ් එකත් ඉතින් මේකේ එහෙම මුකුත් එන්නේ නැහැ මේක නිකම්ම එන්නේ ඉතින් ඔයගලන්ට නිකන් බෙල්ලේ දාගෙන තමයි යන්නේ ඒකත් එක මොකුත් පවුච් වෙන්නේ නැහැ මේ වගේ නිකන් හරි සරල පොලේ කොතල තමයි වල තියෙන්නේ ඉතින් අනිත් දේ තමයි ඉතින් මට මේක ගොඩක් වෙලාට යූස්ෆුල් වෙන්නේ දැන් ගේ ඇතුලේ ඔය මේ ETX වලට ෆිල්ම් එකක් බලද්දි වගේ තමයි මම ඉතින් ගොඩක් වෙලාට හොඳට සවුන්ඩ්ස් එක්ක ෆිල්ම් බලන්නේ ඉතින් ඒ ෆීලින් එක මේකෙන් ගන්න පුළුවන් ඒකින්ද අනික දැන් මම රිමෝට් වර්ක් කරන හින්දා ඉතින් යන ගමන් ගොඩක් වෙලාට සින්දු අහන්නේ නැහැ ඉතින් ගොඩක් වෙලාට එළියට යනකොට හෙඩ්සෙට් යූස් කරන්නේ නැහැ නේ මම ට්‍රැවල් කරද්දි ඉතින් ඒතර ගේ ඇතුලේ වැඩ වලට තමයි ඉතින් මේක ගොඩක් වෙලාට යූස් කරන්න පුළුවන් වෙන්නේ ඉතින් හරිම සතුටුයි අද ඉඳන් ඉතින් මේක තමයි මගේ මියුසික් සගය වෙන්නේ ඉතින් අපි JBL යූස් කරලා තියෙනවා Apple Pods යූස් කරලා තියෙනවා Sony මීට කලිනුත් හෙඩ්සෙට් එකක් තිබ්බා මේ පොඩි හෙඩ්සෙට් එකක් ඉතින් JBL මට මේක
ඇත්තරම මාර විදිහට ෆීල් වුණා. කන් දෙකට ගොඩක් වෙලා අපි දාන් ඉදිත් ඉතින් අපහසුයක් නොවෙන්න ඕන. ඉතින් මේ වගේ ගානක් එක ඉතින් එහෙම දෙයක් මේ වගේ ක්වොලිටි එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් ඒකේ 30 hours කියලා බොක්ස් එකේ ගහලා තියෙනවා. ඒ වගේම මේකේ ඔගොල්ලෝ හිතන ඔයගොල්ලෝත් ඉතින් ගොඩක් අපි දැන් ගොඩක් travel කරන අය මේක පාවිච්චි කරන්නේ එළි ගොඩක් කරනකොට ඉතින් මේක බැටරි වහින්න පුළුවන්. හැබැයි ඒකේ ඒ වගේම 3 minutes charge කරාම 3 hours හම්බෙනවා කියලා තමයි කියන්නේ බැටරි ලයිෆ් එක. ඉතින් ඒව අපි ඔක්කොම එක්ස්පීරියන්ස් කරලා ඉස්සරහට ෂෙයා කරන්නම්. තව මේකේ රිවිව් වීඩියෝ එකක් කරන්නේ නැහැ. මේකම තමයි මම කරලා කියන්නේ. මොනොත් ඉස්සරහට ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාලා නම් වීඩියෝ එකට. එතකොට මට ඔයගොල්ලන් මේ ෆීඩ්බැක් එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම මේකේ මට ගොඩක් එක්ස්පීරියන්ස් නෑ මේක මේ දැන් අපිකත් එක්ක දැන් මේ දෙකත් එක්ක තමයි ඉතින් මට කම්පැරිසන් එක කරන්න පුළුවන් 720 එකත් එක්ක. එතකොට MX43 වල එක්ස්පීරියන්ස් එක මට ඔයගොල්ලන්ට ෂෙයා කරන්න බෑ මම ඒක පාවිච්චි කරලා නැති හින්දා. හැබැයි ඉතින් ඒකට වඩා මේකේ බෙස්ට් ෆීචර්ස් තියෙනවා කියන්න පුළුවන්. මොකද ලේටස්ට්ම හෑන්ඩ්සෙට් එක හෙඩ්සෙට් එක හෙඩ්ෆෝන් එක මේක වෙන හින්දා. ඒ වගේම මේක ටච් සෙන්සිටිව්. මේක මේ අතට වැඩි කරන්නත් මේ අතට ට්‍රාන්ස්පරන්ට් මෝඩ් එකේ තියාගන්නත් අඩු කරන්නත් මේ අතට පුළුවන් ටච් සෙන්සිටිව් තියෙන හින්දා. ඉතින් ඔය ටික තමයි මට හෙඩ්සෙට් එක ගැන කියන්න තියෙන්නේ. ඇත්තටම බේස් සවුන්ඩ්ස් ප්‍රිය කරන කෙනෙක් නම් ඉතින් තාම පොඩි ගානක් ගෙදන් කරලා මේකටම යන්න MX කියලා මේ කියවෙන්නේ XM5 එකට යන්න. අනිත් එක මට රෙකමන්ඩ් කරන්න බෑ සාමාන්‍යයෙන් ගොඩක් බේස් බලාපොරොත්තු වෙන එකට. හැබැයි ඉතින් ප්‍රයිස් එකත් එක්ක ගන්නදී ගොඩක් මේකට වඩා අඩු හින්දා ඒකෙත් ප්‍රශ්නයක් නෑ. ප්‍රයිස් එකට දෙන්න පුළුවන් උපරිම දේ මේකෙන් දීලා තියෙනවා CH720 එකෙන්. ඉතින් ප්‍රයිස් එකත් එක්ක යන කෙනෙක් නම් මේකට යන්න ගොඩක් හොඳයි. ඔය ටික තමයි ඉතින් මට කියන්න තියෙන හෙඩ්සෙට් එක ගැන. එහෙනම් ඉතින් අපි ආයි දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන ආවලා හම්බෙන්න එන්නම්. දැන් මං හිතන්නේ මේ ටිකේම ඉන්ෆෝමටිව් වීඩියෝ කරපින්ද ලබන සතියේ ඔයගලන්ට අපි අරන් එන්නම් ආදිගේ බර්ත්ඩේ බ්ලොග් එක ප්ලෑන් කරන් ඉන්නවා තැන් කීප එකට යන්න. ඒකින්ද අනිවාර්යෙන් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ වීඩියෝස් හොඳ නම් ඒ වීට ලයික් ඒවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේවට ආස කෙනෙක් ඉන්නවනම් ඒගොල්ලන්ට බලන්න ෂෙයාර් කරන්න. ඒ වගේ මොහොත ඔයගොල්ලන්ට තව දැනගන්න දේවල් තියෙනවා නම් මේ අනිවාර්යෙන්ම අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම අලුත් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය ටික තමයි අපිට කියන්න තියෙන්නේ. එහෙනම් අපි ආයි දවසක අලුත් වීඩියෝ එකක් සමා වෙන්න. ආයි දවසක් කියලා කිව්වට ලබන සතියේ අපි ආදිගේ බර්ත්ඩේ බ්ලොග් කරගෙන එන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට දිගටම තව ට්‍රැවල් වීඩියෝස් ටික කරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ Apple අලුත් ප්‍රොඩක්ට්ස් එක ගැන ඔයගොල්ලන්ට අප්ඩේට්ස් ටිකක් දෙන්න බලාපොරොත්තු වෙනුත් ඉන්නවා. ඒකින්ද දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. හරි. එහෙනම් ඔන්න අද වීඩියෝ එකත් අද vlog එකත් wrap up කරගන්න ටයිම් එක ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. සතුටින් පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම කියනවා ජය වේවා. මතක ඇතුව අපි subscribe කරන්න.